පුවත්පත් එක තියෙනවා ශ්‍රී ලංකන් children will have to learn hindi and chinese in the future කියලා. මේක දැක්කම මට අමුවෙන්ම අහන්න හිතෙන්නේ ඒ කියන්නේ දැන් මේ ඉන්දියාවට චීනට රට විකුණන්න හදන්නේ කියලා ඉවර වෙලා. දැන් ඉස්සර අපි ගාවට ඇවිල්ලා තමයි විවිධ ආයෝජක විවිධ රටවල් අරක දෙන්න මේක දෙන්න කියලා ඉල්ලන්නේ. දැන් ළඟටම ගිහිල්ලා නේ විකුණන්නේ. දැන් ඉන්දියාවට ගිහිල්ලා විකුණලා තියෙන්නේ මොකද්ද කියලා තාම දන්නේ නැහැ. මුල්‍ය බලය තියනවා කියන පාර්ලිමේන්තුවට කිසිම දෙයක් දන්නේ නැහැ මොකද්ද ඉන්දියාවට ගිහිල්ලා කරලා තියෙන්නේ කියලා ඉවරලා. අදානිත් එක කතා කරලා තියෙන්නේ මොනවද කියලා දන්නේ නැහැ. අදානට විකුණලා තියෙන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. අනිත් පැත්තෙන් දැන් ඉන්දියාව ආය අවුල් වෙනවා දැන් මේ චීන නැවක් ආයෙනවලු. හරිද? මන් දන්නේ නැහැ මේ මොකද්ද වෙන්නේ කියලා. අනිත් පැත්තෙන් මිනිස්සු රට ඇතරලා යනවා. ඊට මේ පැත්තෙන් කියනවා මේ ලංකාවේ ළමයින්ට මේ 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 චීන භාෂාව හින්දි භාෂාව ඉගෙන ගන්න වෙනවා කියලා. ළමයින්ට ඉගෙන ගන්න කෙසේවත් ඉස්කෝලේ යන අවස්ථාව තියෙන්නේ නැහැ. ලක්ෂ ගණක් ළමයි ඉස්කෝලේ යන්නේ නැහැ දැන්. මොකද දෙමහොපියන්ට මේ ඉස්කෝලේ යවා ගන්න විදියක් නැහැ. මොකද හේතුව ඒ මට්ටමට බඩු බිල අහස උසට ගිහිල්ලා විදුලි බිල අහස උසට ගිහිල්ලා වතුර බිල අහස උසට ගිහිල්ලා මේ මැරෙන්න යන්න වෙලා තියෙන ඉස්පිරිතාලට මේ මේ මැරෙන්න මොකද බාල බේත් හැමතැනම බේත් මිල අධික ලෙස එහෙල ගිහිල්ලා හරිද එතකොට එහෙම රටක කියනවා චීන භාෂාවයි හින්දි භාෂාවයි ඉගෙන ගන්න මම දන්නේ මොනවා කියනවද කියලා මට තේරෙන්නේ නැහැ ඒ නිසා දැන් එක දෙයක් හැබැයි පැහැදිලි 13 ගැන බොරු කතාවක් ඇදලා අරගෙන හොඳටම ඇනගෙන ඉන්න බව නම් පැහැදිලි දැන් සාගරකාරී වසම් කියන දේවල් දිහා බැලුවාම ඒගොල්ලෝ ව්‍යංගාර්ථයෙන් කියන්නේ අපි නම් කෙලින්ම කියන්නේ හොඳටම ඇනගෙන තියෙන්නේ දැන් අපිට මේ දවස්වල පේනවා මේ කියන කතාවක්ම බැලුවාම ඊළඟ ජනාධිපතිවරණයේදී වර්තමාන ජනාධිපතිතුමාට අපේක්ෂකත්වයක්වත් නොලැබෙන පාටක් තමයි තියෙන්නේ මොකද සමගි ජන බලවේගය සහ සමගි ජන සම්දානයේ අපේක්ෂකයා විදිහට සජිත් ප්‍රේමදාස මැතිතුමාව නම් කරලා ඉවරයි මන් දැක්කා මේ බැසිල් රාජපක්ෂගේ ළඟම හිතවතෙක් වෙන මහාචාර්ය රංජිත් කියලා තියෙනවා ඒගොල්ලෝ අපේක්ෂකයෙක් දානවා කියලා එතකොට ජාතික ජන බලවේගයේ අනුර කුමාර දිසානායක දානකොට ජනාධිපතිතුමාට ඉල්ලන්න ප්‍රධාන පක්ෂයක් නැහැ ඉතින් ඒ නිසා මම ඔබතුමන්ලාට යලි යලිත් නැවත නැවතත් අවධාරණය කරන්නේ දැන් ඉස්සෙල්ලාම ඉන්නේ මහමැතිවරණේ මං කිව්වා කියලා ලේල තියා ගන්න ලබන අවුරුද්දේ මුල් කාර්තු වේනකොට මහමැතිවරණේ එනවා මොකද හේතුව දැන් අයවැය සම්බන්ධව දැන් බයක ඉන්නේ අපි ඊටාම පැහැදිලිව කියන්න කැමති තව නුදුරු දවසකම තව සුමාන දෙක තුනක වැනි කාලයක් ඇතුළත විපක්ෂයේ පුළුල්ම සන්දානය බිහි වෙනවා ස්වාධීන වෙලා ඉන්න മന്ത്രി කණ්ඩායම් ආණ්ඩුව ගැන කලකිරලා ඉන්න කණ්ඩායම් මේ සියල්ල එකතු කරලා සමගි ජන බල සන්දානය පුළුල්ම සන්දානයක් විදිහට එනවා කියන එක මම ඔබතුමන්ලාට කියන්න කැමතියි එතකොට ඒක එක മന്ത്രി කණ්ඩායමක් වෙනවා එක දේශපාලන අරමුණක් වෙනුවෙන් යන කණ්ඩායමක් වෙනවා ඒ කණ්ඩායමේ ඉලක්කයන් වැඩපිළිවෙළවන් ක්‍රියාත්මක වෙනකොට මේ පාර්ලිමේන්තුව අනිවාර්යෙන්ම විසිරෙනවා කියන එක මම ඔබතුමන්ලාට කියන්න කැමතියි. ඒ නිසා ඔය ජනාධිපතිවරණ කතාව බොරුවක්. දැන් මේ 13ක් ගැන මේ කියන්න හදන්නේ මේ මට තමයි දෙමළ ඡන්ද තියෙන්නේ. මට තමයි මුස්ලිම් ඡන්ද තියෙන්නේ කියලා පෙන්නලා අපේක්ෂකත්ව ගැනීමේ සටනක්. එතකොට ඒ දුර්වල සටන දියාරු බවට පත් වෙලා ඉවරයි. දැන් ජනාධිපතිතුමාවක කියනකොට කිසිසේත්ම බලාපොරොත්තු වෙන්නේ නැහැ. දෙමළ සාතික සම්දානයේ මේ වගේ ප්‍රතිචාරයක් හම්බෙයි කියලා. දැන් 13 වෙනි සංශෝධනය බලාත්මක කරන්න කලින් පළාත් සභාව ජනද තියන්නකො. පළාත් සභාවනේ 13 ළමෙක් නේ. 13න් ඉපදිච්ච ළමේ පළාත් සභාව. අවුරුදු 5ක් වෙනවා පළාත් සභාව මැතිවරණ නැහැ. ප්‍රාදේශ සභාව මැතිවරණේ කල් දාලා. ඒ මැතිවරණ අරහ. ජනාධිපතිවරණයට අපේක්ෂකත්ව දෙනවා නම් ඕකේ. හරිද? දැන් ඒකත් හරියට අර දැන් උදාහරණයකට ආණ්ඩුවේ ණය සීමාව බිලියන් 9000කින් වැඩි කරගෙන තියෙනවනේ. බිලියන් 9000කින් වැඩි කරගෙන තියෙනවා. වියදම් සීමාවත් බිලියන් 9000කින් වැඩි කරලා තියෙනවා. ඒ මොකටද? ඡන්දේ යාම බඩු බෙදන්න කියලා හිතාගෙන. දැන් අශ්වස්මී සභාපතිවරයා ඉල්ලා අස්සෙනවා. අශ්වස්මී සභාපතිවරයා ඉල්ලා අස්සෙනවා. ඒ නිසා මම සරල කාරණා ගණනාවක් ඔබතුමන්ලාට එකට එකතු කරලා කිව්වේ මේ ජනාධිපතිවරයාගේ දුර කාලය වෙනක ඉවර වෙනකන් අන්තිම දවස් වෙනකන් ඔගේ රහ බල බල ඉඳලා gederehai. හරිද? ඒ නිසා ඔය මේ සමහර UNP එකේ ඉන්න කට්ටිය නිකන් මඤ්ඤං කතා කියනවා ඒව ගැන මාධ්‍යවේදී මාතුරු මේ වැඩි කලබල වෙන්නත් එපා ඒවට ප්‍රමුඛතාවය දෙන්නත් එපා
जाति नायक लक्ष्य चंदगा विपक्षे पुलम संधाने बिहेन को जनाधिपति असार्थक इन बड़मील आस उसेट इन कय्य नायक बल अडवी बलापुर सुनवेच समाज बलापुर लबादी हकी हम खंडायम सह वेडपिली क्रियात्मक हकी दक्षतम खंडायम इन समग जन बल वेगी सह समग जन संधाने की मम्मलाट पहलोकिहामति वर्णे अनिवार्यम अपे आंडु अपीट सज प्रेमदास पस्े अभी जनाधिपति वर्णे नियमित पर्दी तव दिन तुंसी हर अडु दवस गाणत्ती ए जनाधिपति वर्णे अभी जायग्रहणे करना की पहलोकिया संदर्शन दाल मेक पेन्नुट बड़ी बेत मिल अडवीला तीन बस टिकट अडवीला तीन अडवीला मे कर मिल वर परिभोजन अड कर तीन इतकोट बोलिने इतकोट कपड़े इधन पड़वा जीविकाव हटियटाई मे आयट मे इन बेतम अंतिम वैद्यवर हटनमेर वरद मुखदे वैद्य वृत्ति विशेष वृत्तिया इतकोट ए वृत्ति पीलिबंदम सलकल बलो विश्वविद्यालय आचार्य महाचार विना मैंने विकल्प वैद्यवर वैद्यवर जीवत्मी मट एक मगे शरीर अनीत है वो तुम शरीर जीवत बैनी आचार वरुण पमनक नोरुदीन विशेष इंजीनियर शेस्त्र कर्नाम किसी अवस्था मेघे मुदर अभी दुदट अवसान मुहूर्त जनता मेघे දෙවන්ත පීඩාව විඳින් මේකේ තාමත් විසඳුමක් නැති නිසා යම් උච්චතම අවස්ථාවකට එන්න පුළුවන් රට. එතෙන්දී අපේ රට මොන වගේ තත්ත්වයකට උදා වෙයිද මේක භයානක තත්ත්වයක් නේද මේක යුද්ධ රටක් වැඩිය භයානක තත්ත්වයක් නේද මොකද රෝගීන් වුණත් ඉක්මනට මැරෙන්න පුළුවන්. දැන් මෙහෙමනේ වගා පාළුවක් වුණාම හාල් පිටින් ගේන්න පුළුවන්. හරිද? බිත්තර මාෆියාවක් ආවම බිත්තර පිටින් ගේන්න පුළුවන්. හරිද? වෘත්තීය වේදින් පිටින් ගේන්න පුළුවන්ද?
රජයට වෛද්‍යවරු පිටින් ගේන්න පුළුවන්ද? විශ්වවිද්‍යාල ආචාර්ය මහාචාර්ය පිටින් ගෙනල්ලා අපි වගේ රටකට නඩත්තු කරන්න පුළුවන්ද? ඉතින් ඒ නිසා මේ තකතිරු විදියට උද්දච්ච විදියට බදු ගහනකින් තමයි මේ අය යන්නේ. අපි ඒකයි කිව්වේ ඔව් රාජ්‍ය ආදායම් වැඩි කරන්න ඕන අසීමිත ලෙස බදු සහන දුන්න ගෝඨාභය රාජපක්ෂ වැඩි කරන්න 2019 මංගල සමරවීර ඇමතිතුමා මේ වෙන් කර ප්‍රතිශතයට ඒ වෙලාවේ කවුරුත් මේ ආචාර්ය මහාචාර්යවරු වෘත්තිවේදීන් පෞද්ගලිකංශය කවුරුත් ඒකට විරුද්ධ වුණ නැහැ. මිනිස්සුන්ට දරා ගන්න පුළුවන් මට්ටමට නේ ගේන්න ඕන. ඉතින් මිනිස්සුන්ට දරා ගන්න බැරි මට්ටමට මේ ඒ පැත්තෙන් බදු ගහලා අනිත් පැත්තෙන් කරන්ට් බිල වැඩි කරලා ඊළඟ පැත්තෙන් වතුර බිල වැඩි කරාම සොච්ච පඩියක් අරගෙන මේ මිනිස්සු කොහොමද මේ වෘත්තිය මට්ටමේ රැකියාවක් කරලා ඉවරලා ගෞරවනීය ජීවිතයක් ජීවන්නේ? ඉතින් ඒ යනාට බැලන වැඩකුත් නැහැ. ඉතින් ඒ නිසා අපේ රජයක් යටතේ අපි අනිවාර්යයෙන්ම මේ බදු ප්‍රතිශතය යම් මට්ටමකට අඩු කිරීමක් කරන්න ඕන. විදුලි බිල යම් මට්ටමකට අඩු කිරීමක් කරන්න ඕන. හැමදේම නිකන් දෙන්න ඕන කියලා අපි කියන්නේ නැහැ. මිනිස්සුන්ට දරා ගන්න පුළුවන් වෙන්න ඕන. දැන් ඔබතුමා ගිහිල්ලා බලන්නකෝ මේ ආමර වීදියේ මාලිගාවත්තේ වැල්ලම් පිටියේ කොළොන්නාවේ ඔරුගොඩවත්තේ පැත්තේ ගෙවල් වල බල්බ් දෙකයි දාන්නේ. බල්බ් දෙකයි දාන්නේ. දැන් මට එක්කෙනෙක් කිව්වා මේ දැන් පවුලේ ඔක්කොටම එකතු වෙලා මේ එකට මේ නිර්වත නාන්න තමයි වෙන්නේ කියලා ඉවරලා. ටැප් එකේ වතුර එනවා නැත්නම් වැඩිපුර නාන්න මේ වතුර යනවනේ. ඒතර බිල වැඩි වෙනවනේ. ඉතින් එහෙමම එහෙම මට්ටමක් මේ හදලා එහෙම මට්ටමක් හදලා ඉවරලා මේ මිනිසුන්ට බැලල වැඩක් නැහැ. මේ මොකද රාජ්‍යයකගේ වකිම එහෙම වෘත්ති වේදෙන් යනවනම් ඒකට විසඳුම ලබා දීලා නවත්ව ගැනීම විනා යණයට බණින එක නෙමෙයි. සඳහන් කරන්නේ වර්තමාන ආණ්ඩුවට බදු ගැහිම ඇර වෙන වැඩ පිළිවෙලක් නැහැ කියන එකයි තියෙනවා. බදු ගැහිම ඇර බිල් වැඩි කිරීමයි විකිණීමයි ණය ගැනීමයි ඒ ටික විතරයි තියෙන්නේ. අලුත් ආදායම් මාර්ග උපයන්න මොකද්ද කරලා තියෙන්නේ? අපනයන ආදායම් වැඩි කරන්න මොනවද කරලා තියෙන්නේ? මට කියන්නේ මොනවද කරලා තියෙන්නේ කියලා. ස්වභාවික වෙන සංචාරක ඇර අපි වයිල්ඩ් ලයිෆ් ටුවරිසම් ඩෙවලොප් කරන්න මොනවද කරලා තියෙන්නේ? इको टूरिज्म डेवलप करने मनोद कर लती है ने मेडिकल टूरिज्म डेवलप करने मनोद कर लती है ने मूल्य आयोजन कला प्रदान ने मनोद कर लती है ने त्वरतुर दक्षिण आयोजन कला प्रदान ने मनोद कर लती है ने हर मनोद कर लती है ने मंगहन ने एक वड़ा कत कर लेने काटें बातल कोला हिट वड़ा वा नायकान ने वा विकुणन वा बदुगहन वा बिल वेडी कर ना इच्छा रही नहीं මම නොදන්න දෙයක් තියෙනවා නම් අනේ ඔබතුමන්ලා මට පැහැදිලි කරලා දෙන්නකෝ කරපු මන්ත්‍රීතුමා මේ සෞඛ්‍ය ප්‍රශ්නේදී ඊයේත් මේ ළමයිගේ ඇස් දෙක පේන්න ලැබුණා ඉන්දියාව ඒත් වගේ පාවිච්චි කරා. ඒකෝ මේ තාත්තේ දිගටම එනකොට මේ මරණ සම්බන්ධයෙන් හරි සාධාරණ පරීක්ෂණයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. දැන් ඒක තමයි අපි කියන්නේ දැන් අපි විශ්වාස භංගයක් ගෙනලා තියෙනවා. ඒ නිසා මේ විදිහට මිනි මරන්න උදව් කරන ආණ්ඩු පක්ෂේ ඉන්න මන්ත්‍රීවරු කවුද කියන එක විශ්වාස භංගේ දවසට එළිවේවි. මොකද මිනිස්සු මැරෙනවා බල්ල බලලු ගන්නට ගාණක්වත් නැහැ. අවමාෂයෙන් ඔබතුමා කියපුවද සාධාරණ පරීක්ෂණයක්වත් නැහැ. ඒ ඔක්කොම යට ගහලා මේ වෙන වෙනම තමයි දාන්න හදන්නේ. ඒ නිසා මේව සහගහන අපරාධ. මිනිහෙකුට ජීවත් වීමේ අයිතිය මූලික මිනිස් අයිතිවාසිකමක්. ඔන් නිර්ගිලා ඉන්න පීඩණය වුණ එළිය ඇදලා ගන්න.
ඒක ඇදලා ගන්න තෝ නිකන් මේ චූන් චූන් එකට මේ හැම ටිකක් අරගෙන නිකන් කියලා වැඩක් නැහැ නේද ඒකන්ට හරියට නම් මේ වගේ ඒක යාගේ යාගේ තමයි ඔව් මම ඉන්න වැඩ නැහැ මම දන්නේ නැහැ තමයි හිතන්නේ මම දන්නේ නැහැ මම උත්තර දුන්නානේ මම කරලා නැහැ කියලා දැන් ජනතා නීති කරනවට වඩා ඔතුමාගේ සහෝදර හරිම මහත්ව තමයි ඔතුමා නායකකට පක්ෂල බාරගෙන ඒක ඔක්කොම දකින්නේ කොහොමද ඒවට උත්තර දීලා වැඩක් නැහැ මොකද ඊළඟ මහමැතිවරණ දේවට පිළිතුරු ලැබේ जनाधिपति එම කිනාටම අදහසක් තිබුණේ ඒක වෙනස් වෙලා ඒක තියෙන්නේ ජනාධිපතිතුමායි ජනාධිපති මාධ්‍යංශයේ අතරනේ අපි අතර නැහැ නේ අපි දන්නවා ඔය කිව්වට වෙන්නේ මොකද්ද කියලා අපි ඉතින් රනිල් වික්‍රමසිංහ මහත්තයා කිව්ව කතා කොච්චර කාලා තියෙනවද ඔහුගේ ගුලි කොච්චර කාලා තියෙනවද අපි ඉස්සරහ ජනාධිපතිතුමා තේරුම් ගන්න දරගෙන සාකච්ඡාවක් පවත්වනවා ආ ජනාධිපතිතුමා තේරුම් ගන්න තමයි දැන් ජනාධිපතිතුමා ව්‍යාපෘති 100ක් විතර පටන් ගන්න දිනවනේ ඉවර සභ්‍ය තු ව්‍යාපෘතියක් කියන්නද ඒකම තමයි පෙන්නන්නේ අපි දන්නවනේ හරි බොහොම ඉස්සරද නේ